කවද්ද අන්තිමට කොල්ල අරගෙන මගේ පුතේ කියලා තුරුල් කරගත්තේ? එක දවසක්වත් නෑ. අර බෙදාගෙන ඉන්නව නේද ගෙවල් වල? මේ තාත්තා සැරට ඉන්නවා අම්මා බුරලට ඉන්නවා. අනේ කවුද ඔය කියන්නේ? හදාගත්ත මනස්ගාත. වෙන්නේ දරුවෝ ඈත් වෙන එක විතරයි. මං අපේ තාත්තලාට කියනවා. ඔය ඇත්තොන්ගේ අර බජාර් භාෂාවෙන් කියන්නේ ආතල්නේ. ඔය ඇත්තන්ගේ ආතල් හින්දා දරුවෝ නැති කරන්න එපා. ඒ මොකද්ද? දරුවොත් එක්ක බත් කටක් කාලා බුදිය ගන්න තියෙන වෙලාව කොහෙවත් යන්නේ උන් එක්ක බොණ්ඩ දාගන්න එපා. බිරිඳයි දරුවෝයි එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාව කොහෙවත් යන මිනිස්සුන්ගේ පාටි වලට ගිහිල්ලා වැඩක් තියෙනවා. එක බිරිඳයි දරුවෝයි එක්ක ඉන්න නිදා ගන්න බත් ටික කන්න වැළඳ ගන්න තුරුල් කරගන්න තියෙන වෙලාව හම්බ කරන්නම යට කරන්න එපා. මේවා නම් පුරුදු වෙන්න වෙනවා පින්නතුනි. මේවා පුරුදු වෙන්නේ නැතුව නේ ඔය කටින සිවුර ගිහිල්ලත් වැඩක් තියෙනවද? මෙව්ව ගෙදරක නැත්තම් චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලත් වැඩක් තියෙනවද? මේවත් තියෙන්න ඕන පින්නතුනි. ගෙදරක ආදරය තියෙන්න ඕන. ගෙදරක ව්‍යාපාදය නැති කරන්න පළමු තැන ගෙදර වෙන්න ඕන. වෛරය, ක්‍රෝධය, ද්වේෂය පටන් ගන්නෙ ගෙදරින්. ඒක එතනින් නැති කරන්න පුරුදු වෙන්න ඕන. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුළ කුලප්පුව නවත්තන්න..